පසුගියද අවසන් වුණු දෙරණ වීට් මිස් ශ්‍රී ලංකා තරඟාවලිය තවමත් ඔබේ මතකයේ රැඳිලා ඇති. තරඟාවලිය අවසන් වුණේ සුමුදු ප්‍රසාද්ගේටත් විනෝ උදානි සිරිවර්ධනටත් සම කිරුළු හිමි කර දෙමින්. ඉතින් එසේ ජයග්‍රහණය හිමි කරගත් එක් රූමතියක් අදත් දෙරණ ආලින්දේ මේ සුඳුරු කතාබහ සමගින් එකතුලා ඉන්නවා. කතාබහ ගොඩනගන්න කලින් ඒ දවසේ සුඳුරු මතකයේ පිළිබඳවයි මේ අවදි කිරීම. දෙරණ වීට් මිස් ශ්‍රී ලංකා 2012 is Veenu Udani Sirivardhana. දැන් නම් අලුතෙන් අඳුන්වා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ කවුද මේ කියලා. කොහොමුණත් මුලින්ම මං විනෝව ආදරෙන් පිළිගන්නවා දෙරණ ආලින්දේට ආයුබෝවන් කියලා. ආයුබෝවන්. විනෝ කොහොමද මේ දවස්වල ජීවිතය ගත වෙන්නේ? ඔව් ජීවිතේ නම් ගොඩක් සුන්දරව යනවා. දැන් මේ කිරුලත් එක්ක නම් මගේ ජීවිතය අලුත් වෙලා තියෙන්නේ. ශ්‍රී ලංකා කිරුළ හිමි කර ගැනීමත් එක්ක දෙරණ හරහා රටක් ඔබව හඳුනා ගන්නවා. මේ ලැබෙන ජනප්‍රියත්වය ගැන මොකද කියන්නේ? ඔව් දෙරණ මාධ්‍යයේ මගින් පවතු මේ දෙරණ වීට් මිස් ශ්‍රී ලංකා තරගාවලියෙන් තමයි මම ජනතාව අතරට ආවේ. ඉතින් ඒ ප්‍රතිචාර ගොඩක් ලැබෙනවා මට මහ ජනතාවගෙන්. ඉතින් ඒ ප්‍රතිචාරයේ ඇත්තරම ගොඩක් මට සතුටේ. ඉතින් මේ දෙරණ මාධ්‍ය මගින් මං රටට ඒගොල්ලන්ට මාව හඳුන්වලා දීපු එක ගැන. ඉතින් ඒ හරහා මට දැන් රංගන ශාස්ත්‍රයටත් ගොඩක් ආරාධනා ලැබිලා තියෙනවා. ඉතින් ඉදිරියේදී ඒවටත් දායක වෙන බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒ කියන්නේ දිගටම නිරූපණ ශාස්ත්‍රයේ රැඳිලා ඉන්න ගමන් තව ශාස්ත්‍රයකට යන්නද බලාපොරොත්තු වෙන්නේ? කොහොමද අනාගතයේ දැනට සැලසුම් කරලා තියෙන්නේ? ඔව් දැනට මම අධ්‍යාපනය තාම අවසන් කරලා නැහැ. ඉතින් මගේ ඉදිරි කටයුතු අධ්‍යාපනය කරමින් රංගනය නිරූපණ ශාස්ත්‍රයේ ඒවටත් දායකත්වය දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් විනෝ අධ්‍යාපනය ගැන කතා බහ කරපු හින්දාම පොඩ්ඩක් අපි අධ්‍යාපනය ගැන කතා බහ කරමු. මොන පාසලියදයි කියන්නේ මොන අධ්‍යාපන කටයුතු හදාරන්නේ මොන උසස් අධ්‍යාපනයේද කොහොමද මේ ගැනත්? ඔව් මම උසස් අධ්‍යාපනය දක්වා හැදෑරුවේ නුගේගොඩ අල්ලා විද්‍යාලයේ. දැන් මම උසස් අධ්‍යාපනයෙන් පස්සේ විශ්වවිද්‍යාල ප්‍රවේශයේ බලාපොරොත්තු වෙන තමයි ඉන්නේ. ඉතින් ඉදිරියේදී අධ්‍යාපන කටයුතු කරගෙන යන දිගටම අධ්‍යාපනයත් හදාරන්න බලාපොරොත්තු වෙනවා. උසස් අධ්‍යාපනය කරේ මොන විෂයන්ගෙන්ද? උසස් පෙළ හැදෑරුවේ? උසස් පෙළ හැදෑරුවේ වාණිජ්‍යංශයෙන්. දැන් එතකොට වාණිජ්‍යංශයෙන් උසස් පෙළ හදාරලා ඉදිරියේ දැනට අධ්‍යාපනයේ පැත්තෙන් සැලසුම් කරලා තියෙන්නේ කොහොමද? ඔව් මම දැන් වාණිජ්‍යංශයෙන් හදාරලා මම විශ්වවිද්‍යාලයට ප්‍රවේශ පත්‍ර අයදුම් කරලා තියෙනවා. අයදුම් පත්‍ර දාලා තියෙනවා. ඉතින් ජූනි මාසේ විතර වෙද්දී අපි විශ්වවිද්‍යාලවලට ඇතුළත් කරගනි. ඉතින් එතෙක් පැවති මේ කාලය තුරදී තමයි මම මේ තරඟය සඳහා අයදුම් කරලා මේ විදිහේ ජයග්‍රහණයක් ලබා ගත්තේ. ඉතින් ඒ විශ්වවිද්‍යාල කටයුතු කරමින් ඉදිරියේදී තවත් අධ්‍යාපනයේ විවිධ ශ්‍රේෂ්ඨ හරහා වැඩි දියුණු කරගන්න තමයි මගේ බලාපොරොත්තුව. දැන් වෙනදා වගේ නෙවෙයි විශ්වවිද්‍යාල ප්‍රවේශය ලබා ගත්ත අයට පුංචි අලුත් අත්දැකීමකට මුහුණ දෙන්න ඕන නායකත්ව පුහුණු වැඩමුළුවකට. මේ ගැන අත්දැකීමකුත් තාම නැහැනේ. හැබැයි මේ ශ්‍රී ලංකා හරහා යම් කිසි අත්දැකීමක් තියෙනවා. සමාජයත් එක්ක යම් ආකාරයක ගනුදෙනුවක් කරන්නේ කොහොමද කියලා. නායකත්ව පුහුණුවට යම් කිසි උදානමක් තියෙනවද? අනිවාර්යයෙන්ම. දැන් මිස් ශ්‍රී ලංකා තරඟයේදී අපිට නායකත්ව පුහුණුවක් නැතිනට නායකත්වය කියන දේ අපිට මේ තුලින් ලැබුණා. ඉතින් මට නායකත්වය කියන එක අලුත් දෙයක් නෙමෙයි. මගේ පාසල් අවදියේදීත් මම විවිධ අංශහරහා නායකත්වය දරලා තියෙනවා. ඉතින් පාසලේදීත් පෙරදිග තූර්යවාද කණ්ඩායම් නායිකා වශයෙන්, එතකොට ජ්‍යෙෂ්ඨ කනිෂ්ඨ ශිෂ්‍ය නායිකාවන් වශයෙන් කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒ නායකත්ව අත්දැකීමට ගොඩක් තියෙනවා. ඉතින් ඒ අත්දැකීමත් සමග ඉතින් විශ්වවිද්‍යාලයේදී එවැනි අත්දැකීමක් ශිෂ්‍යාවන්ට ලැබෙන එක ඇත්තටම වැදගත්. දැන් මිස් ශ්‍රී ලංකා කිරුළ හිමි කර ගැනීමත් එක්ක සමාජ සේවා කටයුතු වලටත් යම් ආකාරයක නැඹුරුවක් වෙන අවස්ථාවක් ලැබුණා. මේ කටයුතු කොහොමද? ඔව් මම දැනටමත් කරගෙන යනවා දෙහිවල කරගම්පිටිය ප්‍රදේශයේ ධර්මරාජ විහාරස්ථානයේ තියෙන ලදරු පාසලක්. ඉතින් මං ඒ ලදරු පාසලේ ඉන්න ළමයිගේ අධ්‍යාපනය හා පෝෂණය පැත්තෙන් මෙතෙක්, ඒ කියන්නේ මේ ශ්‍රී ලංකා කිරුළ හිමි කර ගැනීමට පෙරත් මම මේ කටයුතු හා සම්බන්ධ වෙලා හිටියේ. ඉතින් දැන් මේ කිරුළත් සමග මම බලාපොරොත්තු වෙනවා මේ කටයුතු වඩාත් පුළුල් අන්දමින් කරගෙන යන්න. මං ඇහුවොත් දැන් මෙච්චර රටේ විවිධ තරංගයේ සහ විවිධ අංශ ගණනාවක් නියෝජනය කරන විවිධ කලා නිර්මාණ තියදී ඇයි මිස් ශ්‍රී ලංකා වගේ තරංගයක් ඇයි මේ වගේ ඉසව්වක් තෝරගත්තේ කියලා?
ශ්‍රී ලංකා තරගය මගේ පොඩි කාලේ ඉඳලා තිබ බලාපොරොත්තුව තමයි රටක් නියෝජනය කිරීමට ලැබීම කියන වාග්ය ලබා ගන්න. ඉතින් දෙරණ වීඩ් මි ශ්‍රී ලංකා කියලා කියන්නේ ඒක මට ලබා ගන්න පුළුවන් එක්තරා අවස්ථාවක්. ඉතින් මේ තරගය හරහා මට ඒ වාග්යත් ලබාගෙන ජාත්‍යන්තර තරගවලට සහභාගී වෙලා උපරිම ජයග්‍රහණ මගේ මව්බිමට ලබාගෙන එන බලාපොරොත්තු හිඳ තමයි මම මේ තරගය සඳහා ඇප්ලයි කරේ. එතකොට දැන් මේ තරගයේදී දෙමාපියන්ගෙන් පවුලේ උදවියකින් ලැබිච්ච සහයෝගය කොහොමද? ඔව්, දෙමාපියන් පවුලේ හැමෝගෙම මට ලොකු සහයෝගයක් ලැබුණා මේ තරගයට ආයුධම් කළ අවස්ථාව ඉඳලා මේ කිරුර හිමි කරගන්න කාලය තුළදීම. ඉතින් එයාලා ගොඩක් මාත් එක්ක හැමෝම හිටියා, පවුලේ වගේම හැමෝගෙම සහයෝගය ලැබුණා. ඒ හැමෝම අතරේ සාමාන්‍යයෙන් අපිට ගොඩක් සමීප වෙන අයකුත් ඉන්නවා. මොකද මේ කාර්යයන් කරගෙන යද්දි මේ සමාජයේ මේ වැඩ කටයුතු වල ගොඩක් සමීපෙන් අපිට උදව් හදව කරන කට්ටියක් ඉන්නවා. ඒවත් මතක් කරන වෙලාව තියෙනවා. දැන් තරංගය තුළදී කවුද වැඩිම සමීපව හිටිය තරඟකාරී? ඔව්, තරංගය තුළදී අනිත් තරඟකාරයන් 11 දෙනා මාත් එක්ක හුඟක් සහයෝගයෙන් හිටියා. ඉතින් ඒ අතරින් මම නම් වශයෙන් මතක් කරනවා නම් කැමති ජයන මයන්තිය මතක් කරන්නේ, වගේම ලස්සෝදා සිරිවර්ධන, වරුණි, ගණේෂා කියන තරඟකාරයන්ුත් මාත් එක්ක ගොඩක් සමීපෙන් හිටියා. ඉතින් ඊට අමතරව තරඟකාරයන් 11 දෙනාම අපි කටයුතු කරේ සහයෝගයෙන් තමයි. එතකොට දැන් මේ ක්ෂේත්‍රය තුළ, ඒ කියන්නේ නිරූපණ ක්ෂේත්‍රය තුළ ඉදිරියේදී තවත් වැඩිපුර හැදෑරීමක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවද? ඔව්, මම බලාපොරොත්තු වෙනවා නිරූපණ ක්ෂේත්‍රයේ හරහත් උපාධියක් හදාරන්න. දැන් මේ සියලු දේවල් සැලසුම් කරලා තියෙද්දි සාමාන්‍යයෙන් අපි ජීවිතයේ යම් යම් කාල පරිච්ඡේදයන් වලදී එක එක සීමා පනව ගන්නවනේ. මේ දේවල් මේ කාලය තුළ කරන්නේ නැහැ, මම මේ වගේ නිර්මාණ වලට දායක වෙන්නේ නැහැ. එහෙම සීමා පනවගෙන තියෙනවා ජීවිතය අද වෙනකොට? ඔව්, අනිවාර්යෙන් එහෙම සීමා පනවගෙන තියෙනවා. මොකද මට මේ ජනප්‍රියත්වෙක එක්කම ඇවිල්ලා තියෙනවා දැනටම සිංහල සිනමාව සඳහා ආරාධනා විශාල ප්‍රමාණයක්, ඒ වගේම නාට්‍ය සඳහා. ඉතින් ඒවට මම දායක වෙනකොට මගේ සීමාවක් ඉදිරිය මම පනවගෙන තියෙනවා. මම දායක වෙන්නේ කිසියම් ආදර්ශයක් දෙන්න පුළුවන් චරිතයක් සඳහා පමණයි. ඒ වගේම බෞද්ධ චරිතයකට දායකත්වය දෙන එක තමයි මගේ බලාපොරොත්තු. ඉතින් එවැනි ආරාධනාවක් ලැබුණොත් මම සතරින් බාර ගන්න කැමතියි. එතකොට දැන් රංගන ක්ෂේත්‍රයටත් ආරාධනා ලැබිලා තියෙනවා. තවත් ජීවිතේ දැන් පාසල් අවදී ඊට පස්සේ මේ සියලු දේවල් පසු කරගෙන ඉද්දි ජීවිතේ විවිධ දක්ෂතා දැන්ට හඳුනාගෙන තියෙනවනේ. ඒ දක්ෂතා ගැනත් මතක් කරොත්. ඔව්, මට නර්තනය සම්බන්ධ විශේෂ දක්ෂතාවයක් තියෙනවා. ඊට අමතරව චිත්‍ර, ක්‍රීඩා, ඒ හැම පැත්තෙම විශේෂ දක්ෂතාවයන් දක්වලා තියෙනවා. දැන් ওই සියලු දක්ෂතාත් එක්ක සාමාන්‍යයෙන් අපි කාටවත් මගහැර යන්න බැරි මාතෘකාවක් තියෙනවා. ඒ තමයි යෝන් විය තුළ ආදරය කියන මාතෘකාව. අද වෙනකොට මම ඇහුවොත් පෙම්වතියක්ද කොහොමද මේ ආදරේ කියලා මොකද හිතෙන්නේ? දැනටනම් මට කිසිම ඒ ආදරේ සම්බන්ධ අත්දැකීමක් නැහැ. නමුත් ඒ ආදරේ කියන්නේ ඇත්තට ආදරයක් කියන්නේ විඳිය යුතු දෙයක්. විඳවන්න නෙමෙයි තියෙන ආදරේ විඳින්න. ඉතින් එවැනි විඳින සුන්දර ආදරයක් කවදා හරි අනාගතයේදී විවාහයක් බවට පත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන්ට ආදරය තුළ යම්කිසි ප්‍රතිරූපයක් ගොඩනගලා තියෙනවා. මේ වගේ කෙනෙක් මගේ ආදරවන්තයා වුණොත් හොඳයි, විවාහය මේ කාලේදී මම සිදු කරගන්නවා කියලා. ඔව්, මගේ අදහස අනුව නම් විවාහය අවුරුදු 22ක් 36ක් වගේ කාලය අතර සිදු වෙනවා නම් හොඳයි. තරුණ අවදිය. ඉතින් මගේ බලාපොරොත්තුව තියෙන්නේ මාව හොඳින් විශ්වාස කරන, මාව හොඳින් තේරුම් ගත්ත, මට හුඟක් ආදරය කරන, ඒ වගේම මාත් එක්ක දැන් මම යන ශ්‍රේෂ්ඨය අනුව කිසියම් වැටහීමක් අවබෝධයක් තියෙන පුද්ගලයෙක් ඉති, ඒ වගේම එයත් සමාජයේ කිසියම් හොඳ තැනක ඉන්න පුද්ගලයෙක් ඉති. ඉතින් එවැනි පුද්ගලයෙකු තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ අනාගතයේදී ඔය සියලු කරුණු කාරණා සම්පූර්ණ කරාට පස්සේ යෝජිත විවාහයක්ද වෙන්නේ, එහෙමත් නැත්නම් ප්‍රේම සම්බන්ධයක් මත වෙච්ච විවාහයක් කියලා අපිට කියන්නේ? ඒක ඉදිරියේදී තමයි. ඔව්, ඉදිරියේදී. හරියට ආම මුකුත් හිතලා නැහැ. දැන් යෝජනාවක් හදිසි ආවොත් එහෙම යෝජනාවට මූලිකත්වයක් දෙනවාද? එහෙමත් නැත්නම් මම්ම හොයාගත්ත කෙනෙක් දැන් ඔය කියපු හැම කාරණාවක් එක්කම මම්ම හොයාගත්ත මටම ගැළපෙන කෙනෙක් කියලා ඒ තර්කයේ ඉන්නවද කොහොමද? ඒක යෝජිත වෙන්නත් පුළුවන්, ආදර විවාහයක් වෙන්නත් පුළුවන්. වඩාත් හොඳ මම හිතන්නේ ආදර විවාහයක් වෙනා නම්. මොකද ආදර විවාහ තමයි වඩාත් සාර්ථක වෙන්නේ. දැන් මේ ආපු ගමනත් එක්ක පාසල් කාලේ ඊට පස්සේ දැන් මේ තරඟයත් එක්ක තරඟාවලියත් එක්ක ගොඩක් දෙනා ජනප්‍රියත්වයෙන් ඔබව හඳුනා ගන්නවා. ඒ නිසාම රසිකයන්ගෙන් ලැබිච්ච ආදර යෝජනා එහෙම තියෙනවද? දැනට නම් නැහැ. ඒකේ අනාගතයේ ඒ කියලා බලාපොරොත්තුවක් තියෙනවා. කොහොම හරි දැන් විවේකය පවුල උදවියත් එක්ක මේ කටයුතු ගත කරන්නේ කොහොමද? ඔව්, විවේකේ නම් පවුලයාත් එක්ක තමයි ගොඩක් විට එළියට යන
එළියට ගිහිල්ලා අපි කොහේ හරි දහස් තැනක අම්මලා හැමෝම එකතු වෙනවා, නැත්නම් කොහේ හරි චිත්‍රපටියක් බලන්න යනවා, නැත්නම් ටිකක් දුර පැත්තේ ගිහිල්ලා ඒ වගේ සතුටින් ගත කරන්න තමයි ගොඩක් කැමති. විවේකී අවස්ථාවන් නම් දැනටන බොහොම ආඩුයි ලැබෙනවා. ඉතින් ඒ විවේක අවස්ථාවදී ගොඩක් දුරට මම ඒ විවේකයත් යොදාගන්නේ මං අර ලදරු පාසලේ ළමයින් සඳහා ඒගොල්ලොන්ගේ පෝෂණ අධ්‍යාපනයේ පැත්තෙන් දායක වෙන හින්දා එතන. මොකද ඒ පන්සල පිටලා තියෙනෙත් මං පදිංචි වෙන දෙහිවර ප්‍රදේශයේ. ඉතින් එතනට තමයි ගොඩක් විට මගේ විවේකය යොදාගන්නේ. එතකොට දැන් පවුල උදවිය ගැන කතා කරා, මේ මේ පිරිස් මට මේ ජීවිතයේ මෙතෙන්ට එන්න අත දුන්නා කියලා මතක් කරා. හැබැයි ඒ කවුරුන්ද කියන එක හරියටම සිහිපත් කරේ නැහැ. අම්මා තාත්තා තව කවුද පවුලේ ඉන්නේ? ඔව්, මුලින් ආදරණීය අම්මයි තාත්තයි මතක් කරන්න ඕනේ. ඒ වගේම පවුලේ අයියා නංගි ඉන්නවා. ඒගොල්ලොන්ගේ සහයෝගය ලැබුණා. මං ඇහුවොත් එහෙම දැන් අද වෙනකොට ජීවිතේ මේ ආපු ගමනත් එක්ක දැකපු හැම හීනයක්ම අද වෙද්දි සැබෑ කරගන්න හම්බ වෙලා තියෙනවද කියලා? අද වෙනකොට නම් මම දැකපු සිහින බොහොමයක් සාර්ථක වෙලා තියෙනවා. එතකොට ඒ සාර්ථකත්වයත් එක්ක ජීවිතේ ඉදිරි බලාපොරොත්තු මොනවද? ඉදිරියේදී බලාපොරොත්තු වෙන්නේ මගේ අධ්‍යාපන කටයුතු ඉදිරියට කරගෙන යන්න. ඒ අධ්‍යාපනයත් සමඟ රංගන නිරූපණ ශිෂ්‍යත්වයටත් මගේ දායකත්වය ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි, එහෙමනම් මේ ගොඩනගිච්ච කතාබහත් එක්ක මම තවත් ප්‍රශ්න කිහිපයක් අහනවා. මට ඒකට ඔව් නෑ බෑ උත්තර ඕනේ, බොහොම කෙටි උත්තර. කලිනුත් තව ප්‍රශ්නයක් තමයි, වැඩියෙන්ම සාර්ථක වෙන්නේ යෝජිත විවාහයක්ද එහෙමත් නැත්නම් ආදර විවාහයක්ද කියලා? ආදර විවාහයක්. එතකොට ක්ෂේත්‍රයට සම්බන්ධ වුණාට පස්සේ කවුරු හරි කෙනෙක්ගෙන් ආදර යෝජනාවක් ලැබිච්ච අවස්ථාවක් තියෙනවද? තවම නැහැ. බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී කොහොමද? ක්ෂේත්‍රයේ කෙනෙක්ගෙන් යම්කිසි බලාපොරොත්තුවක් තියෙනවා. ඒ කියන්නේ ශේෂ්ත්‍රී ඉන්නකොට එවැනි යෝජනා ඉද කියන්න මම දන්නේ. කොහොම හරි එකවර කිහිප දිනකට ආදරය කරන්න පුළුවන්ද කියලා ඇහුවොත් මොන වගේ උත්තරයක් හම්බෙයිද? ඒක සාර්ථක වෙන්නේ නැහැ මං හිතන්නේ. පුළුවන්ද බැරිද? බැ. එතකොට ජීවිතේ වැදගත් කටයුතු වලදී මූලිකත්වයක් ලබා දෙන්නේ ජ්‍යොතිෂයටද? ජ්‍යොතිෂය මම විශ්වාස කරන්නේ. ඉහළ මුදලකට මොකක් හරි දේශපාලන පක්ෂයක ප්‍රචාරණ කටයුත්තක් වෙනුවෙන් ඔබට සැකසිච්ච කලා නිර්මාණයකට දායක වෙන්න අවස්ථාවක් ලැබෙනවා. දේශපාලනයේ වෙනුවෙන් බාර ගන්නවාද? මං මුදල තැකීමක් කරන්නේ නැහැ. ඒ හින්දා ඒ කියන්නේ පක්ෂය අනුව තෝරගන්නවා කියන එකද කියන්නේ? ඔව්, ඒ කියන්නේ මගේ දායකත්වය ලබා දෙන්න පුළුවන් නම් මම මුදලට මුල් තැන දෙන්නේ නැහැ. කිසියම් තරුණයෙක් පිළිබඳව තබා සිටින බලාපොරොත්තුවක් බිඳ වැටිච්ච අවස්ථාවක් තියෙනවද? තාම බලාපොරොත්තු තියෙන නැති හින්දා බිඳ වැටිලා නැහැ. හොඳයි, ඔය හැම උත්තරයක් එක්කම දැන් වෙනුව සඳහන් කරා කලින් නර්තනය පුළුවන්, රංගනය පුළුවන්, තවත් බොහෝ ශිල්පවල දායකත්වයක් ලබා දීලා තියෙනවා කියලා. හැබැයි ගායනය ගැන එච්චර සිහිපත් කිරීමක් කරේ නැහැ. හැබැයි මිස් ශ්‍රී ලංකා තරගයේ ඉදිරිපත් වුණා විවිධ දක්ෂතා තියෙනවා. මේ හැම දෙයක් එක්කම මම ඇහුවොත් ගායනයක් ඉදිරිපත් කරන්න පුළුවන්ද කියලා? පුළුවන්. ඔව්, ගායනයක් ඉදිරිපත් කරන්න පුළුවන්. නමුත් මම ගායනය හදාරලා නැහැ. නමුත් ඉතින් නෑ, එච්චර ලොකුවට මේ තරඟ වටයකින් තවත් වටයක උසස් කරන්න නෙවෙයි, සාමාන්‍යයෙන් තමන්ගේ හැකියාව ප්‍රදර්ශනය කරන අවස්ථාවක්. කිමද නාවි ඇයි නාවි අද ඔයා කවුද කීවි බොරු කීවි මගේ දයා පෙරනුයේ ඇයි වූයේ අද වාගේ කිමද නාවේ ඇයි නාවේ අද ඔයා. මම විනෝගෙන් ඇහුවා සාමාන්‍යයෙන් තරුණයෙක් ගැන ජීවිතේ බලාපොරොත්තුවක් තියෙනවද කියලා. නෑ, එහෙම කිසිම බලාපොරොත්තුවක් තියලා නැහැ කියලා කිව්වා. හැබැයි අවසානයේදී හොඳ ගීතයකින් නම් කිසි උත්තරයක් ලබා දුන්නා. කවුද, මොනවද කරන්නේ, මොන ක්ෂේත්‍රයේද, මුකුත් දන්නේ නෑ. ඉදිරියේදී අපි ඒ ගැන කියන්නත් බලාපොරොත්තු වෙනවා. එහෙමනම් මේ ආපු ගමන තුල ස්තුති කරන පිරිසක් ඉන්නවනේ, ඒකටයි මේ අවස්ථාව. ඔව්, මුලින් මගේ දෙමව්පියන්ව ස්තුතියෙන් වන්ත වෙනවා. ඒ වගේම පවුලේ සියලු දෙනාටම. මට මගේ පාසලේ සියලු දෙනාවත් මතක් කරන්න ඕනේ. ඒ වගේම මගේ යාළුවෝ හැමෝම මට උදව් කරා. ඒ වගේම තමයි ඥාතීන්, හිතමිත්‍රාදීන් හැමෝම. නම් වශයෙන් මතක් කරන්න බැරි වුණත් මේ අවස්ථාවේදී ගොඩක් අය මට ඒ නිරූපණය සඳහා මගේ සියලුම වැඩ කටයුතු සඳහා බොහෝ මයර උදව් කරපයනයි. ඉතින් ඒ හැම දෙනාටම, සියලු දෙනාටම ස්තුති කරන්න කැමතියි. එහෙමනම් ඒ සියලු දෙනාවත් මතක් කරන ගමන්ම විනෝ උදානි සිරිවර්ධනේ සියලු කටයුතු අනාගතයේ බොහෝ දේවල් සාර්ථක වෙන්න කියලා දිනාලෙන් දින් අපි මේ ආකාරයෙන් ප්‍රාර්ථනා කරනවා. තවත් මෙවැනි වැඩසටහනකින් අපි සූදානම් ඔබව හමු වෙන්නට.